ගොඩක් අය මගෙන් ඉල්ලපු වීඩියෝ එකක් තමයි පැසිව් වොයිස් ගැන කියලා දෙන්න කියන එක. ඉතින් මන් තීරණය කළා වීඩියෝ සීරීස් එකක්ම හදන්න ඇක්ටිව් වොයිස් සහ පැසිව් වොයිස් අතර තියෙන වෙනස කොහොමද පැසිව් වොයිස් හදාගන්නේ පැසිව් වොයිස් පාවිච්චි කරලා ඉංග්‍රීසි කතා කරන්න කියලා. මුලින්ම මම තීරණය කළා පැසිව් වොයිස් සහ ඇක්ටිව් වොයිස් අතර වෙනස කියලා දෙන්න පුළුවන් වාක්‍ය 25ක් අරන් එන්න පළවෙනි වීඩියෝ එක විදියට. ඉතින් මං ඉල්ලීමක් කරනවා මේ වාක්‍ය 25 ඔයා නිකමට බලන්න. නිකමට බලලා මේ වාක්‍ය 25 වෙනස මාත් එක්කම තේරුම් ගන්න උත්සාහ කරන්න. ඉතින් එහෙම කළොත් ඔයාට පැසිව් වොයිස් ගැන දාලා අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් පැසිව් වොයිස් ඉගෙන ගන්න පටන් ගන්න. ඉතින් මම හිතුවා අවබෝධයක් නැතුව දෙයක් උගන්වනට වැඩිය හොඳයි දෙයක් ගැන පැහැදිලි අවබෝධයක් අරගෙන මේකේ වෙන්නේ මෙහෙම දෙයක් කියලා කලින්ම දැනගෙන ඉගෙන ගන්නවා නම්. ඉතින් අපි යමු අද වාක්‍ය 25 මොනවද කියලා බලන්න. I'm going to make a cake. ඔයාලා දන්නවා ඇක්ටිව් වොයිස් වල කරන කෙනෙක් ඉන්නවා, කරන මිනිස්සෙක් ඉන්නවා. මේකේ කරන මිනිස්සයා තමයි මම කේක් එකක් හදන්න යන්නේ. මේක පැසිව් වොයිස් කළාම මේක මේ විදියට වෙනස් වෙනවා. A cake is going to be made. කේක් එකක් හදන්නයි යන්නේ. ඉතින් මේවා වෙන්නේ කොහොමද කියලා අනිවාර්යෙන්ම ඉදිරි වීඩියෝස් වල සාකච්ඡා කරනවා. ඉදිරි සති කිහිපේ මම අනිවාර්යෙන් මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා මේ වාක්‍ය 25 දිහා බලලා කොහොමද ඇක්ටිව් වොයිස් වාක්‍යයක් පැසිව් වොයිස් වාක්‍යයක් බවට හැරෙන්නේ කියලා දාලා අවබෝධයක් ලබා ගන්න. ඒක නිසා මේ වීඩියෝ එක දිගටම බලන්න මග හැර ගන්න එපා. I have made a cake. මම කේක් එකක් හදලා තියෙන්නේ. මේක perfect tense වලින් තියෙන්නේ. මේක පැසිව් වොයිස් උනහම මේක වෙනස් වෙනවා. A cake has been made. කේක් එකක් හදලා තියෙන්නේ. මෙතන පුද්ගලයෙක් නැති වෙනවා. Sarah helped the old lady. සාරා වයසක කාන්තාවකට උදව් කළා. මේක පැසිව් වොයිස් වෙනකොට the old lady was helped by Sarah. වයසක කාන්තාවකට උදව් කළා කියන එක තමයි මුලින්. නැත්නම් වයසක කාන්තාවට උදව් ලැබුණා. කවුරු විසින්ද කියන එක මෙතන වැදගත් වෙන්නේ නැහැ. සිද්ධියයි වැදගත් වෙන්නේ. The cashier counted the money. cashier කියලා කියන්නේ කඩේ සල්ලි ගන්න කෙනා, මුදල් අයකම් කියලා සිංහලෙන් කියනවා. හැබැයි ඒවා cashier කියලාම තමයි normal දන්නේ. එයා සල්ලි ගණන් කළා කරපු කෙනෙක් ඉන්නවා. ඒ වගේම මේක පැසිව් වොයිස් වෙනකොට සල්ලි ගණන් කරලා තියෙනවා. කරපු කෙනෙක් විශේෂයෙන්ම සඳහන් කරන්නේ අපි බයිද කියලා සඳහන් කරනවා. නමුත් මේකේ මූලික වෙන්නේ සල්ලි ටික ගණන් කරලා තියෙනවා කියන එක. The money was counted by the cashier. I am painting the garage. මම ගරාජේ තීන්ත ගාමින් ඉන්නේ. ගරාජේ තීන්ත ගාමින් ඉන්නේ මේ වෙලාවේ. මේක කොහොමද පැසිව් වොයිස් වලට හැරෙන්නේ? The garage is being painted by me. මම මේ සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරලා තියෙන අකුරු එහෙම වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මම මේ කියන අර්ථය හරියටම ගන්න. මේක ට්‍රාන්ස්ලේට් කරනකොට පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා. ගරාජේ මේ වෙනකොට තීන්ත ගාමින් ඉන්නවා කියන්නකෝ. ඔයාට කියන්න ඕනේ තීන්ත ගාන කෙනා වැඩක් නැහැ. මේ වෙලාවේ ගරාජ් එකේ තීන්ත ගානවා. ඒක කියන්න ඕන නම් පැසිව් වොයිස් වලින් කියවෙන්නේ the garage is being painted by me. He planted a tree in the yard. yard කියලා කියන්නේ ගෙවත්ත, ගෙදර පිටිපස්ස කියලා ගන්නත් පුළුවන්. ඔහු ගසක් හිටෙව්වා ගෙදර මිදුලේ, ගෙදර වත්තේ. මේක පැසිව් වොයිස් වෙනකොට a tree was planted in the yard by him. ගසක් හිටවලා තියනවා ගෙදර වත්තේ. හිටවපු කෙනා එච්චර වැදගත් වෙන්නේ නැහැ. They are cleaning the room. එයාලා කාමරේ මේ වෙලාවේ සුද්ධ කරමින් ඉන්නේ. අපිට කියන්න ඕනේ කරන කෙනා නෙමෙයි, කාමරේ මේ වෙනකොට සුද්ධ වෙමින් තියෙන්න කියන එක. The room is being cleaned by them. She is writing a letter to her parents. ඇය ලියුමක් ලියමින් ඉන්නේ ඇගේ දෙමාපියන්ට. කොහොමද මේක පැසිව් වොයිස් වලට හැරෙන්නේ? A letter කියන එක තමයි මූලික වෙන්නේ. A letter is being written to her parents by her. ඇගේ දෙමාපියන්ට ලියුමක් ලියමින් ඉන්නේ ඇය විසින්. She changed the flat tire. flat tire එක කියලා කියන්නේ වාහනේ පැච් එකක් ගියාට පස්සේ ටයර් එක අපි මාරු කරනවානේ. ඇය පැච් එකක් ගියේ ටයර් එක මාරු කළා. මේක පැසිව් වොයිස් වලට හැර වෙනකොට the flat tire was changed by her. පැච් එකක් තිබ්බ ටයරය මාරු කරලා තිබ්බ අය විසින්.
They are playing soccer in the field. එයාලා පිට්ටනියේ පාපන්දු කරමින් ඉන්නේ. එයාලව විශේෂ කළා තමයි මෙතෙන්දී කියන්නේ. හැබැයි මේක passive voice වලට එනකොට soccer is being played by them in the field. පාපන්දු සෙල්ලම් කරමින් ඉන්නේ මේ වෙලාවේ. මේ වෙලාවේ පිට්ටනියේ මොකක්ද වෙන්නේ? පාපන්දු සෙල්ලම් කරමින් ඉන්නේ කට්ටිය. ඉතින් ඒක තමයි මූලික වෙන්නේ passive voice වලදී. I am doing my homework. මොනවද මම මේ වෙලාවේ කරමින් ඉන්නේ? මම මේ වෙලාවේ ගෙදර වැඩ කරමින් ඉන්නේ. I am doing my homework. මේක passive voice වලට එනකොට my homework is being done by me. මගේ ගෙදර වැඩ මේ වෙලාවේ කරමින් තමයි තියෙන්නේ. ගෙදර වැඩ කරන කියන එක තමයි මූලික වෙන්නේ මෙතෙන්දී. The baby is eating solid food. solid food කියලා කියන්නේ ඝන ආහාර වලට ඔයගොල්ලෝ දන්නවා පොඩි ළමෙක් ටික කාලයක් ගියාට පස්සේ එයාට ඝන ආහාර ලබා දෙනවා, මුල් කාල ලබා දෙන්නේ දියර ආහාර. ඉතින් solid food කියලා කියන්නේ අන්න ඒකට බබා ඝන ආහාර කමින් ඉන්නේ. හැබැයි මේක passive voice වලට එනකොට ඝන ආහාර කියන එක තමයි මූලික වෙන්නේ. ඝන ආහාර ලබා දෙනව නැත්නම් ඝන ආහාරයට ගනිමින් ඉන්නේ මේ බබා විසින් කියන එක තමයි මේක passive voice වලට හැරෙද්දී. Solid food is being eaten by the baby. I am reading a book. මම පොතක් කියවමින් ඉන්නේ. ඒ වගේම මේ වැඩේ මූලික කරන්න ඕන නම් පොත තමයි මේ වෙලාවේ මූලික වෙනවා නම් a book is being read by me. පොත කියවමින් තියෙන නැත්නම් පොත කියවමින් ඉන්නේ. She is making dinner. ඇය රෑ කෑම හදමින් ඉන්නේ. She is making. ඇය තමයි මූලික වෙන්නේ. හැබැයි හදන කෙනෙක් වැදගත් නෑ. රෑ කෑම මේ වෙලාවේ හැදෙනවා. Dinner is being made by her. රෑ කෑම හදමින් තියෙන්නේ. He hit the ball. ඔහු බෝලයට පහරක් එල්ල කළා. ඔහු බෝලයට පාර දුන්නා. හැබැයි මේක passive voice වල එනකොට බෝලය තමයි මූලික වෙන්නේ කෙනා නෙමෙයි. The ball was hit by him. බෝලයට පහරක් වැදුනා. They know me. එයාලා මාව දන්නවා. මේක passive voice වලට එනකොට මාව තමයි මූලික වෙන්නේ. මාව අඳුරනවා. එයාලා විසින්. I am known to them. Your visits please my father. Please කියලා කියන්නේ සතුටු කරනවට. ඔයාගේ පැමිණීම මගේ තාත්තව සතුටු කරනවා. ඉතින් මූලික වෙන්නේ ඔයාගේ පැමිණීමනේ. හැබැයි passive voice වලට යනකොට මගේ තාත්තගේ සතුට කියන එක තමයි මූලික වෙන්නේ. My father is pleased with your visits. I saw them at the station yesterday. මම එයාලව දැක්ක ඊයේ ස්ටේෂන් එකේදී. මේක passive voice වලට එනකොට they were seen at the station by me. එයාලව දැක්ක ස්ටේෂන් එකේදී කියන එක තමයි මූලික වෙන්නේ. My teachers do not punish me. punish කියන්නේ දඬුවම් කරනවට. මගේ ගුරුවරු මට දඬුවම් කරන්නේ නැහැ. ඒක passive voice වලට එනකොට මාව මූලික වෙනවා. මට දඬුවම් කරන්නේ නැහැ. I am not punished by my teachers. His sudden visit surprised me. ඔහුගේ හදිසි පැමිණීම මාව පුදුමයට පත් කළා. මේක passive voice වලට යනකොට I was surprised at his sudden visit. මාව පුදුම කළා ඔහුගේ හදිසි පැමිණීම. I was surprised at his sudden visit. That girl had never trusted me. ඒ කෙල්ල මාව කවදාවත් විශ්වාස කළේ නෑ. ඒ කෙල්ල කියන එක තමයි එතෙන්දී මූලික වෙන්නේ. හැබැයි මේක passive voice වලට එනකොට I had never been trusted by that girl. මාව කවදාවත් විශ්වාස කළේ නැහැනේ. I had never been trusted by that girl. Reporters write news reports. වාර්තාකරුවෝ පුවත් වාර්තා ලියනවා. මේක passive voice වලට එනකොට පුවත් වාර්තා ලියනු ලබනවා. News reports are written by reporters. I must make a cake. මම කේක් එකක් හදන්න ඕනේ. මේක passive voice වලට එනකොට කේක් එකක් හදන්න ඕන කෙනා මෙතන නෑ. හැබැයි කේක් එකක් කොහොම හරි හදන්න ඕනේ. A cake must be made. කේක් එකක් හදන්න ඕනේ. I invited you to the party. මම ඔයාට පාටි එකකට ආරාධනා කළා. I invited you to the party. හැබැයි මේක passive voice වලට එනකොට you were invited by me to the party.
ඔයාට පාටියකට ආරාධනා කරලා තිබුණා. You were invited by me to the party. They called off the meeting. Call off කියලා කියන්නේ දෙයක් අවලංගු කරනවට නවත්තලා දානවට. එයාලා රැස්වීම අවලංගු කළා. They called off the meeting. මේක passive voice වලට හැරෙනකොට the meeting was called off. රැස්වීම අවලංගු කරලා තිබුණා. කෙනා වැදගත් නෑ මෙතෙන්දී. The meeting was called off. ඉතින් මිත්‍රවරුනි අද passive voice වාක්‍ය 25ක් ඉගෙන ගත්තා. ඒ වාක්‍ය 25 කොහොමද active voice වලින් passive voice වෙන්නේ කියලා. ඉතින් මම හිතනවා active voice passive voice ගැන දල අවබෝධයක් ඔයාලට එන්න ඇති කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝස් වලදී සාකච්ඡා කරන්න තීරණය කළා තියෙනවා active voice passive voice වල තියෙන සියලුම භාවිත ඒවා කොහොමද නිර්මාණය කරන්නේ සහ ඔයා කතා කරනකොට ඒවා පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ඉතින් වීඩියෝස් එක දිගටම එකතු වෙන්න.